ආයුබෝවන් කියලා පිළිගන්නවා Sri Flavours channel එකට. අද මම ඔයාලට හදලා පෙන්නන්න යන්නේ peri peri chicken කොහොමද ගෙදරින්ම හදාගන්නේ කියලා. ඒක peri peri chicken කියලා නැත්නම් පෘතුගීස් chicken කියලාත් කියනවා. ඉතින් මේක ගොඩක් වෙලාට ඔයාලා කඩෙන් ගන්නේ ගිහිල්ලා ගන්න. ඉතින් මම ඔයාලට හරිම ලේසියට ගෙදරින් හදාගන්න පුළුවන් රසට හදාගන්න පුළුවන් ක්‍රමය කියලා අද කියලා දෙන්න යන්නේ. ඉතින් ඒකට මම පාවිච්චි කරනවා මේ වාගේ chili මේ වාගේ අපේ chili වගේ මේ වගේ pepper නැත්නම් වලට Thai red chili ගන්න පුළුවන් නැත්නම් African border chili කියලා දිනවා ඒ ටික ගන්න පුළුවන්. ඒ වගේ මේ වගේ blend කරලා අරන් තියෙන්නේ විනිගර් පොඩ්ඩක් දාලා. ඊට පස්සේ මම සුදු ලුණු මේ විදිහට blend කරලා අරන් තියෙන්නේ. ඊට පස්සේ දහි ගෙඩි එක දහි නැත්නම් lemon ඒ ගෙඩි එක දහි අරන් තියෙන්නේ. ඊට පස්සේ smoked paprika මේ වගේ තේ හැන්දයක් පමණ අරන් තියෙන්නේ. ඊට පස්සේ කැලමිරිස් මේ වගේ තේ හැන්දක් විතර අරන් තියෙන්නේ. ඊට පස්සේ දුඹුරු සීනි තේ හැන්දයි ලුණු කැට ඒ වගේ තේ හැන්දක් කරන් තියෙනවා. ඊට පස්සේ ඔලිව් ඔයිල් ගන්නවා විනාගිරි තේ හැන්දයක් විතර දානවා ඔලිව් ඔයිල් ටිකුයි. ඉතින් ඔයාලට paprika powder හොයාගන්න අමාරු නම් ඔයාලට smoked paprika ම හොයන්න බැරි නැත්නම් normal paprika powder දෙනවා දැන් මෙන්න පොලේ. ඉතින් ඔයාලට ගොඩාක් spicy වෙනවා නම් red chili පොඩ්ඩක් දාන්න පුළුවන්. අපේ ලංකාවේ red chili දාන්න පුළුවන් powder එකකින් පොඩ්ඩක්. ඉතින් මම ගොඩාක් ළමයි වෙනුවෙන් තමයි ගොඩක් මේක හදන්නේ කෑම එක. ඉතින් ඒකෙන්ද මම ගොඩාක් සරම chili එක දාන්නේ. එහෙම වුණොත් කන්න බැරි හන්දා කන්නේ නැති හන්දා. ඉතින් මේ වගේ paprika powder මේ වගේ කැලමිරිස් ඒ වගේ තමයි පාවිච්චි කරන්නේ. ඉස්සෙල්ලා අපිට කරන්න තියෙන්නේ අපිට හදාගන්න සෝස් එක හදාගන්න මේ chicken එක. මේ වගේ chicken එකක් මම පෙන්නන්න මේ වගේ මම chicken thai අරන් තිනවා. මේ වගේ skin එක අයින් කරපු කරන් තිනවා. මොකද skin එක කන්න කැමති නැති කට්ටිය ඉන්නවා. ඒකෙන්ද ඒ කට්ටියට ඊට පස්සේ මේ වගේ wings අරන් තිනවා. wing එකෙත් මම අයින් කරලා තිනවා. skin එක තියෙන එකක් තියෙනවා. ඒ දෙක තමයි මම පාවිච්චි කරන්නේ. නැත්නම් වල chicken leg එක විතරක් ගන්න පුළුවන්. දැන් අපි ඉස්සෙල්ලාම marination එක හදාගමු. ඒකට අපි ඉස්සෙල්ලාම olive oil මේ විදිහට තේ හැන්දයක් පමණ දාගන්නවා මේ විදිහට. ඊට පස්සේ අපි විනිගර් තේ හැන්දයක් පමණ දාගන්නවා. ඊට පස්සේ අපි දහි ටිකක් දාගන්නවා මේ විදිහට. ලුණු ටිකක් දාගන්නවා. ඉතින් මේක ඔයාලට ගොඩක් හොඳයි මේක මැරිනේට් කරලා පැය 4-5ක් කරලා නැත්නම් ඕවර්නයිට් ට්‍රයල් එකක් හරි තියලා තියන්න පුළුවන් නම් ඒකේ රස වැඩි. ඉතින් හදිස්සි හදා ගන්න ඕන නම් ඉතින් මේ විදිහට හදා ගන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ අපි paprika මේ chili flakes එක සුදු ලුණු තේ හැඳි එකමාරක් දෙයක් පමණ දානවා. මොකද රස වැඩි සුදු ටිකක් දාපුවම. ඊට පස්සේ අපි අපේ paprika එකෙන් මේ විදිහට අපේ chili එක blend කරපු chili එක ඒකත් මේ විදිහට තේ හැඳි දෙකක් තුනක් පමණ දා ගන්නවා. මේකෙන් මොකද සෝස් එක හදා ගන්න පුළුවන් මේකෙන් රස වැඩි. ඒකයි මම මේ විදිහට ටික වැඩි පුර ගන්නෙ. ඊට පස්සේ දැන් අපි මේක ටිකක් හොඳට මික්ස් කරගන්න. මේ විදිහට බලන්න මේ වගේ හරි ලස්සන පාටයක් එනවා. ඔයාලට ගම්බිරිස් පවුඩර් පොඩ්ඩක් දා ගන්න පුළුවන් ඔයාලා රස නැහැ. මොකද chili ගොඩක් තියෙනවා මම ගම්බිරිස් දාන්නේ නැත්තේ. රෙසිපි එකේ ඒ විදිහට ගොඩක් පාවිච්චි කරන්නේ ගම්බිරිස්. ඉතින් මේ විදිහට අපි red chili ඒ වගේ දේවල් දාගත්තින්ද අපට අවශ්‍ය නැහැ. දැන් පොඩ්ඩක් විතර ඔයාලට ටේස්ට් කරලා බලන්න පුළුවන් ලුණු ගම්බිරිස් කොහොමද ඇති වෙන්නේ කියලා. ලුණු දෙහි නැත්තම් සැර ඒක බලන්න හිටන් ඔයාලට ඊළඟට කරගන්න පුළුවන්. දැන් අපිට මේ වගේ අපේ chicken එක දාලා මැරිනේට් කරලා තියෙනවා. අඩුම පැය භාගයක්වත් තිබ්බොත් තමයි හොඳ. ඔයාලට එළියට ගමන් කිව්වා තියෙනවා නම් ෆ්‍රිජ් එකේ තියලා තියෙන්න පුළුවන් මැරිනේට් කරලා. ඉතින් මේ විදිහට අපි දැන් මේක chicken එක මේ විදිහට මැරිනේට් කරලා තියලා තියෙනවා. ටික වෙලාවක් තියලා අපි oven එකට දාමු. මම ඒකට පෙන්නන්නම් කොහොමද ඊට පස්සේ මොකද්ද කරන්න ඕනද කියන එක. මේ විදිහට මැරිනේට් කරමු. දැන් අපි පැයක් පමණ මේ විදිහට මැරිනේට් කරලා තිබ්බා මේ chicken එක. දැන් අපි මේක තව ටිකක් හොඳට ආයෙ මික්ස් කරලා oven එකට දානවා. අංශක 180ට විනාඩි 40ක් 45ක් පමණ. මොකද බෝන් තියෙන හන්ද පොඩ්ඩක් හොඳට කුක් වෙන්න ඕනේ. ඒ විදිහට දාන්න. දැන් මේ විදිහට අපි arrange කරගන්න අපේ tray එකට බටර් පෙපර් එකක් දාලා තියෙන්නේ. ඔයාලට ක්ලීන් කරගන්නත් ලේසි වෙනවා. එහෙම වුණාම ඉතින් මේ විදිහට අපි arrange කරමු. arrange කරලා පටන් ගමු. දැන් බලන්න මම මෙන්න මේ විදිහට තමයි අපි chicken එක cook කරලා ගත්තේ. ඉතින් මේ ඔයාලට පේනවා දැන් මේකේ skin එක තියද්දි කොහොමද තියෙන්නේ? skin එක නැතුව ඒ කියන්නේ ඉස්කම නැතුව කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මම wing stick උතර පෙන්නන්නම්. මෙන්න මේ විදිහට බලන්න. මේ විදිහට ඉතින් හරියම ලේසි වෙනස් විදිහකට කන්න ඕන හන්ද වෙන හැමදේම එකම දේ කරන හන්ද තමයි මම ඉතින් මේ වගේ දෙයක් වීඩියෝ එකක් වලට කරන්න හිතුවේ. ඉතින් මේක තව දෙයක් කියන්න. මේකට ඉතින් ගොඩක් කට්ටිය කියන පෘතුගීස් ස්ටයිල් chicken කියලා පෘතුගීස් කියනවා නැත්නම් Nandos chicken කියලා ගොඩක් කට්ටිය දන්නවා. Nandos කියන රෙස්ටුරන්ට් ජාලයෙන් කරන එකක් තියෙනවා. මේ වගේම
නැත්නම් පිරි පිරි නැත්නම් පෙරි පෙරි ඒ වගේ නම් වලින් එක එක රටවලදී එක එක කට්ටිය ප්‍රොනවුන්ස් කරන සද්ද කරන විදිහ අද වෙනස් වෙනවා. ඉතින් මේ වගේ චිකන් එක හදාගන්න පුළුවන්. මේකට වෙන සෝස් එකක් තියෙනවා. මම සෝස් එක ආයෙ කරන්නම් වෙන වීඩියෝ එකකින්. ඉතින් මේ වගේ සලාඩ් එකක් එක අපිට මේක ප්‍රයෝජන ගන්න පුළුවන්. ඕන කෙනෙකුට කෑමට. බොහොම ස්තුතියි වීඩියෝ එක නරඹුවට.